යාළුවනේ IELTS රීඩින් ගොඩ දාගන්න ක්‍රමයක් හොයනවා. ඉතින් යාළුවනේ මේ ප්‍රශ්නේ ඔයාලා ඉන්නවා නම් මේ සැරේ වීඩියෝ එක ඔයාලට ගොඩාක් ප්‍රයෝජනවත් වෙයි. ඔයාලගේ IELTS රීඩින් වල තියෙන ගොඩාක් ගැටලු විසඳ ගන්න. ඒ වගේම ඊළඟ සැරේ IELTS රීඩින් පේපර් එක අතට ගන්නකොට බය වෙන්නේ නැතුව කොන්ෆිඩන්ස් එකෙන් ඒකේ තියෙන දේවල් කියවන්න, ප්‍රශ්න තේරුම් ගන්න ගොඩාක් උපකාරී වෙන දෙයක් ගැන තමයි මේ සැරේ වීඩියෝ එකෙන් කියන්නේ. ඉතින් ගොඩක් වීඩියෝස් බලලා එක ට්‍රික්ස් පාවිච්චි කරලා කන්ෆියුස් වෙන්නේ නැතුව මේකේ තියෙන එක්සර්සයිස් එක කරොත් ඔයාලගේ රීඩින් විතරක්ම නෙමෙයි රයිටිං ස්කිල්ස් ඒ වගේම ස්පීකිං ස්කිල්ස් පවා වැඩි කරගන්න පුළුවන් ටිප් එකක් තමයි මේක. ඒ වගේම මේකේ මෙමරයිස් කරන්න එහෙම නැත්නම් ලිස්ට් එකක් නැත්නම් ඒ වගේ දෙයක් තියාගන්න කියලා දෙයක් නැහැ. ඔයාලට එන්ජොයි කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලගේ මයින්ඩ් එක රිලැක්ස් වෙන, රීઓගනයිස් වෙන දෙයක් තමයි මේක. කෙටියෙන්ම කියනවා නම් රීඩිං ඉංග්ලිෂ් බුක්ස්. ඔව් සමහර අය හිතනවා ඇති අයියෝ මේකද කියලා. එහෙම හිතනවා නම් මේ වීඩියෝ එක බලලා වැඩක් නැහැ. ඔයාලගේ ඉංග්ලිෂ් පොත කියවන්න. හැබැයි තාම ඉංග්ලිෂ් බුක්ස් කියවලා නැත්තම් ඕ අඩු නම් ඔන්න ඔයාලට මේ ටික ඉගෙන ගත්තොත් ඔයාලගේ රීඩින් ටෙස්ට් එකට බෑන් 9ක්ම ගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. මොකද ඒ තරම්ම හැකියාවක් මේ එක්සර්සයිස් එකට තියෙනවා. ඉතින් මේ එක්සර්සයිස් එක ඇත්තටම IELTS රීඩින් වලට බෑන් 9ක් වුණත් රීච් කරන්න පුළුවන් ටෙක්නික් එකක්. මට රීඩින් වලට ප්‍රශ්නයක් තිබ්බේ නෑ. මම IELTS කරනකොට අන්තිම කීප සැරේ මං ලියනකොට බෑන් 9ක්ම ආවා රීඩින් සෙක්ෂන් එකට. මට රයිටිං වලට 6 බෑන් එකක් ඕන නිසා කීප සැරයක් IELTS ලිව්වා එක දිගට. පොත් 10ක් විතර කියවන්න ඕන නැති හරිම කන්සන්ට්‍රේටඩ් ටෙක්නිකයක් තමයි මේක. ඔයගලන්ට බෑන් 9ම ගන්න පුළුවන් අනිවාර්යෙන් මේක ඔයගොල්ලෝ හරියට කරොත් එහෙම. ඉතින් අපි බලමු රීඩිං ඉංග්ලිෂ් කන්ටෙන්ට් කියන ටෙක්නික් එක කොහොමද මෙච්චර යූස්ෆුල් වෙන්නේ කියලා IELTS රීඩිං එක්සෑම් එකට. කොහොමද මෙහෙම වෙන්නේ? පළවෙනියටම ඩෙවලොප් කරන ටෙක්නික් එක තමයි vocabulary expansion. සිංහලෙන් අපි කියන්නේ වචන පරාසය කියලා. ඉංග්ලිෂ් ලැන්ග්වේජ් එකේ මේක හඳුන්වන්නේ vocabulary කියලා. අපිට මේ වචන පරාසය ලේසියෙන්ම වැඩි කරගන්න පුළුවන් එක්සර්සයිස් එකක් තමයි ඉංග්ලිෂ් පොත් කියවන එක. එහෙම නැත්නම් ඉංග්ලිෂ් ආටිකල්ස්, novels, newspapers මේ වගේ දේවල් කියවන එක. ඕගලන්ට මෙහෙම කරද්දී ඕගලන්ට ගොඩක් හම්බ වෙන්න ගන්නවා ඕගොල්ලෝ දන්නේ නැති වචන. කමක් නැහැ. හැම වචනයක්ම දැනගන්න ඕනේ නැහැ. සාමාන්‍යයෙන් කතාවක් කියවද්දී අපි සාමාන්‍යයෙන් foreign language movies බලන්නේ ඕන තරම් ඒ වගේ තමයි. ඒක කියවලා තේරුම් ගන්න try කරන්න. මේ එක්සර්සයිස් එකකින් ඔයාලගේ ඉංග්ලිෂ් වචන පරාසය ගැන අවබෝධයක් එනවා. ඒ වගේම ලැන්ග්වේජ් එකේ තියෙන නිතර භාවිතා කරන ඔයාලා තාමත් දන්නේ නැති වචන හම්බ වෙනවා. ඒ කියන්නේ නිතර භාවිතා කරන හැබැයි ඔයාලා තාමත් දන්නේ නැති වචන හම්බ වෙනවා. ඒවා අනිවාර්යෙන් ඉගෙන ගන්න වෙනවා. ඒවා ඉගෙන ගද්දී ඔයාලා ඉගෙන ගන්න ඕනේ ඒකේ තේරුම, ඒ වගේම ඒක ස්පෙල් කරන විදිහ. ඊට පස්සේ ඊළඟ ආටිකල් එහෙම නැත්නම් ඔයාලගේ පොත, එහෙම නැත්නම් නිවුස් පේපර් එක කියවද්දී ඔයාලට එච්චර අමාරුවක් නැතුව කියවන්න පුළුවන් වෙනවා ඊට පස්සේ මේ ඉංග්ලිෂ් කන්ටෙන්ට්. ඒ වගේම IELTS රීඩින් වලදී දෙන කේස් ස්ටඩි ඔයාලට වෙනදට වැඩිය ඉක්මනට තේරුම් ගන්න පුළුවන් වෙනවා. මොකද ඔයාලට නිතර හම්බ වෙන වචන ඉක්මනටම උඩින් පල්ලෙන් කියවලා තේරුම් ගන්න වැඩි වෙලාවක් යන්නේ නැහැ. එතකොට ඔයාලා දන්නේ නැති වචන හම්බෙන්නේ බොහොම ටිකයි. ඉතින් ඒ කියන්නේ කේස් ස්ටඩි එක අඩුම ගානේ 75%ක්වත් ඔයාලට තේරෙනවා. අන්න ඒ ලෙවල් එකේ ඉන්නකොට ඔයාලට රීඩිං වලට හොඳ බෑන් එකක් හම්බෙන අවස්ථාව ගොඩක් වැඩි. හරි, අපි දැන් ඊළඟට බලමු මොනවද අපේ තවත් ඩෙවලොප් වෙන්නේ කියලා මේ ඉංග්ලිෂ් බුක්ස් කියවනකොට එහෙම නැත්නම් ඉංග්ලිෂ් ආටිකල්ස් and ඉංග්ලිෂ් කන්ටෙන්ට් කියවනකොට. Number 2, improve reading speed and comprehension. රීඩිං ටෙස්ට් එකේදී ඔයාලා රීඩ් කරන ස්පීඩ් එක ගොඩාක් වැදගත්. මොකද මේ ටෙස්ට් එක ටයිම් මැනේජ්මන්ට් පවා ටෙස්ට් කරන ටෙස්ට් එකක්. සමහර අයට මේ දෙන කේස් ස්ටඩි එක කියවන්නම ගොඩාක් කාලයක් යනවා. ඉතින් ඊට පස්සේ ටෙස්ට් එකට ටයිම් එක මදි වුණා කියලා කියනවා. ඇයි මේක එහෙම වෙන්නේ? අපිට skimming and scanning skills නැති නිසා. එහෙම නැත්නම් මේකට ඇත්තටම අවශ්‍ය quality එක ඩෙවලොප් කරලා නැති නිසා තමයි මේක වෙන්නේ.
මේක ලේසියෙන්ම අපිට ඉබේම ප්‍රැක්ටිස් වෙනවා ඉංග්ලිෂ් ලැන්ග්වේජ් එකකින් පොත් කියවන්න ගත්තාම. එක්සැම්පල් එකක් වශයෙන් එක පොතක් පටන් අරගන්න ඔයාලා කියවන්න. මේ පොතේ අඩුම ගානේ පිටු 300කට වැඩිය තියෙන්න ඕනේ. ඔයාලා ගන්න ලස්සන ලෝකේ ප්‍රසිද්ධ ඉංග්ලිෂ් නවල් එකක්, රොමැන්ටික් නවල් එකක් ඔයාලට කැමති නම් ඕනම සබ්ජෙක්ට් එකක් ගැන තෝරගන්න. ඒක කියවලා ඉවර කරන්න ටාගට් එකක් තියාගන්න සතියකින්. මේ කතා පොතෙන් ඔයාලට ලස්සන ලෝකයකට ලස්සන ලෝකයක් ඇතුලේ අතරමං වෙනවා වගේම ඔයාලගේ ස්පීඩ් රීඩිං ස්කිල්ස් ඩෙවලොප් වෙනවා. ඒ වගේම පොඩි ආටිකල්ස් හැමදාම කියවනවට වැඩිය එක දිගට මයින්ඩ් එක ස්පීඩ් රීඩිං වලට ට්‍රේන් කරන්න පුළුවන් ටෙක්නික් එකක් තමයි පොතක් කියවන එක සබ්ජෙක්ට් එකක් ඇතුලේ. මේක භාවනාවක් වගේ තමයි. හැබැයි ඉක්මනටම දෙයක් කියවන්නත් ඒ වගේම කියවන දේ හරියට මනසින් මවා ගන්නත් ඉංග්ලිෂ් ලැන්ග්වේජ් එකකින් ඔයාලට පුළුවන් වෙනවා. ඒ කියන්නේ සිංහලෙන් වගේම ඉංග්ලිෂ් ලැන්ග්වේජ් එකකින් දෙයක් මනසින් මවා ගන්න, ඒ වගේම මේ මනසින් මවා ගන්න දේ ඉංග්ලිෂ් ලැන්ග්වේජ් එකට කන්වර්ට් කරන්න ඕගලන්ට හැකියාව හම්බ වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට තේරෙන්න ගන්නවා ස්කිමින් ඇන්ඩ් ස්කෑනින් ටෙක්නික් එක කියන්නේ මොකක්ද කියලා. රීඩින් ටෙස්ට් එකේ එන ප්‍රශ්නවලට උත්තර ඉක්මනටම ඔයාලට හොයාගන්න පුළුවන් වෙනවා. මොකද ඔයාලගේ ඇහැ පොඩ්ඩක් හුරු වෙලා තියෙන ඉංග්ලිෂ් වචන ගොඩක් අස්සේ ප්‍රශ්න පත්තරේම හැංගිලා තියෙන උත්තරේ ඔයාලට හොයාගන්න. ඊළඟට අපිට ඩෙවලොප් වෙනවා number 3 enhance critical thinking and interference skills. අපි හැමෝම දන්නවා ඉංග්ලිෂ් කියන්නේ ඉංග්ලිෂ් විතරක්ම නෙමෙයි අපේ ක්‍රිටිකල් තින්කින් ඒ වගේම ටයිම් මැනේජ්මන්ට් වොකැබුලරි වගේ දේවල් මේ රීඩිං ලිසනිං රයිටිං ඇන්ඩ් ස්පීකිං කියන ටෙස්ට් හතරෙන්ම ටෙස්ට් කරනවා කියලා. මොකද ඉංග්ලිෂ් ලැන්ග්වේජ් එක විතරක්ම මදි. මේ ලැන්ග්වේජ් එක පාවිච්චි කරලා ඉමිග්‍රන්ට්ස්ලා ඉන්න රටකට අපි ජොබ් එකක් කරන්න යන්න ඕනේ. සර්වයිව් වෙන්න ඕනේ. ඉතින් මේ රීඩිං ටෙස්ට් එක ඩිසයින් කරලා තියෙන්නේ ක්‍රිටිකල් තින්කින් හොඳටම තියෙන අයට බෑන් 9ක්ම ලේසියෙන් ගන්න පුළුවන් විදිහට. හැබැයි ක්‍රිටිකල් තින්කින් ස්කිල්ස් ඒ කියන්නේ මනසින් තර්ක කරලා ගැටලු විසඳ ගන්න තියෙන හැකියාව ෂාප් කරලා නැත්තම් මේ ටෙස්ට් එකේ සමහර අයට හරි අමාරුයි මේ ටෙස්ට් එක ගොඩ දාගන්න. අපි ආයෙත් යමු අපේ සොලියුෂන් එකට. ඉංග්ලිෂ් පොත්වල ස්පෙෂලි මිස්ට්‍රි නවල්ස්, සයන්ස් ෆික්ෂන්, රොමෑන්ස් නවල්ස් වගේ ජෙනර් වල නිතර පිටුවෙන් පිටුව ගොඩක් වෙලාවට ක්‍රිටිකල් තින්කින් ඒ වගේම ආන්සර් එක කියන්න ඉස්සෙල්ලා ගෙස් කරන්න පුළුවන් ක්ලූස් එහෙම තියෙනවා. ඉතින් මේවා කියවනකොට අපිට තේරෙනවා ඉංග්ලිෂ් වල තියෙන ඒගොල්ලන්ගේ කමියුනිකේෂන් ස්ටයිල් එක. මේක ලංකාවේ এডুকেෂන් සිස්ටම් එකේ තියෙන ඉංග්ලිෂ් පාඩම් වලින් එක එච්චර ඔයාලට තේරුම් ගන්න බෑ. මොකද ඒවා හදලා තියන්නේ ඉංග්ලිෂ් ලැන්ග්වේජ් එකක් වශයෙන් අපිට ඉගෙන ගන්න, ලැන්ග්වේජ් එකක් වශයෙන් අපිට ඒක ඉගෙන ගන්න විදිහට. නමුත් IELTS රීඩිං එක්සෑම් එකේ ටෙස්ට් කරන්නේ ඔයාලගේ ඉංග්ලිෂ් ලැන්ග්වේජ් එක විතරක්ම නෙමෙයි. ක්‍රිටිකල් තින්කින්, identifying answer by given clues, identifying wrong answers, මේ වගේ දේවල් ඔයාලට තේරෙන්න ගන්න මෙන්න මේ වගේ ඉංග්ලිෂ් බුක්ස්, novels, එහෙම නැත්නම් National Geographic වගේ මැගසින් තියෙනවා. මේ වගේ දේවල් ටිකක් කියලා ඒවා වල තියෙන කතාව එහෙම නැත්නම් අන්තර්ගතය තේරුම් ගන්න පුළුවන් වුණාම අපිට ඊට පස්සේ IELTS පේපර් එකක් කරනකොට ඉබේම තේරෙනවා අපේ critical thinking part එක improve වෙලා කියලා. අපිට ඉක්මනටම ප්‍රශ්න වලට පේපර් එකේ දීලම තියෙන answers හොයාගන්න පොඩ්ඩ ලේසි වෙනවා. හරි, අපි number 4 එකට යමු. number 4 එකට අපිට improve වෙන්නේ exposure for different text types and genres. මේක හරිම important. සමහර අය මේක neglect කරාට මේක ගොඩක් important දෙයක්. අපි ඉස්සර සිංහල කතා පොත් කියවද්දි example එකක් වශයෙන් මාටින් වික්‍රමසිංහ, TB ලංගරත්න මේ හැම කෙනෙක්ම එයාලට ආවේනික accent එකක් ඒ කියන්නේ කතාව කියන විලාසයක් අපිට දකින්න හම්බ වෙනවා එයාලගේ පොත්වල. මෙහෙම තමයි ඉංග්ලිෂ් රීඩිං මැටීරියල්ස් වල. එතකොට IELTS රීඩිං පේපර් එකට එයාලා දෙන කේස් ස්ටඩීස් අරන් තියන්නේ වෙන තැනක පබ්ලිෂ් කරපු පබ්ලිකේෂන් එකකින්. ඉතින් මේ කේස් ස්ටඩීස් එකින් එකට වෙනස් ඇක්සන්ට් එකකින් වෙනම ජෙනරා එකකින් තමයි ලියලා තියන්නේ මේ කේස් ස්ටඩීස් IELTS රීඩිං පේපර්ස් වල තියෙන. ඉතින් මේ වෙනස අපි තේරුම් ගන්න ඕනේ. සමහර වෙලාවට එයාලා ටෙස්ට් කරනවා වෙනස් ජෙනරා වලින් අපිට ආටිකල්ස් දීලා ඒවා වලින් ආන්සර්ස් හොයාගන්න පුළුවන්ද කියලා අපිට. ඉතින් මේක ගැන අපිට තේරෙන්නේ නැහැ. අපි පිටු 300ක්වත් විතර තියෙන පොතක් කියුවේ නැත්නම් අපේ ලයිෆ් ටයිම් එකේවත් ඉංග්ලිෂ් ලැන්ග්වේජ් එකකින් ලියලා තියෙන.
ඉංග්‍රීසි කතා පොත්වල මම ආසම ඕත කෙනෙක් එහෙම නැත්නම් රචකයෙක් තමයි සිඩ්නි ෂෙල්ඩන් කියන්නේ. එයාගේ පොත් එකක් දෙකක් කියවුවෙන් පස්සේ මට ඇත්තටම IELTS reading papers ලියන්න ටිකක් ආස හිතුණා. ඒ වගේම ඒ papers ලියද්දි මට වෙනදාට වැඩිය ලේසි ගතියක් දැනුණා. ඒ වගේම IELTS writing section එකත් සෑහෙන improve වුණා. මෙයාගේ story telling style එක හරිම sharp and edgy. හරිම ඉන්ට්‍රෙස්ටිං එයාගේ බුක්ස් අතර ගත්තහම නිතර කියවන්න හිතනවා. ඔයාලට කැමති නම් මෙයාගේ පොතක් අරන් කියවන්න සිඩ්නි ෂෙල්ඩන්ගේ. ඔයගලන්ට ඒක වර්ක් කරනවා නම් එහෙම නැත්නම් ඔයාලට වෙන author කෙනෙක් ඉන්නවා නම් ඔයගොල්ලෝ කැමති සමහර අය ආසයි JK රෝලින්ගේ හැරි පොටර්. දැන් හැරි පොටර් ස්ටෝරි එක මම දන්නවා හැමෝම දන්නවා. ඉතින් ඒ නිසා ඒක කියවද්දී අර සර්ප්‍රයිසිං ගතිය නැති නිසා ඔයගොල්ලෝ දන්නේ නැති නවල් එකක් අරගෙන කියවන්න. ලෝකේ ප්‍රසිද්ධ ලස්සන නවල් එකක්. ඉතින් මම ඕගොල්ලන්ටත් කියන්නේ මේක try කරන්න කියලා කිසිම දෙයක් work out කරේ නැත්නම් මෙතනදී ඔයගලන්ට සෑහෙන progress එකක් දැනගෙන ගන්නවා. IELTS reading section එක තේරුම් ගැනීමේ හැකියාව වැඩි වෙනවා. ඉතින් මම මේ ටෙක්නික් එක ඔයාලට කියන්නම් විස්තර ඇතුව. ඔන්න මම example එකක් පෙන්නන්න. මේක පොතක්. මේක ඇවිල්ලා පිටු 260ක් තියෙනවා. මෙන්න මේ size වගේ පොතක් ඔයගලන්ට අරගන්න පුළුවන් නම් අරගෙන කියවන්න පුළුවන් නම් මේ language මේ පොත ලියලා තියෙන language එක හරිම simple. තව ඔයගලන්ට famous පොතක් තියෙනවා පෙන්නන්න. මේක ඇවිල්ලා Gone Girl. මේක movie එකටත් convert කරලා තියෙනවා මේ පොත. මේකේ පිටු 500ක් විතර තියෙනවා මම හිතන්නේ මේ පොතේ. ඔයගොල්ලෝ කැමති පොතක් අරගෙන කියවන්න ගන්න. කැමති පොතක් නෙවෙයි දැන් පිටු 300ක්. ඉතින් තව පොතක් මං ආසම පොතක් IELTS කරන කාලේ කියවපු පොතක්. ඒකට හැබැයි පිටු 300කට වැඩිය අඩු ප්‍රමාණයක් තියෙන්නේ. මේ පොත ක්ලාසික් ලිටරචර් වලින් ලියපු හරිම ලස්සන රොමැන්ටික් නවල් එකක් තමයි. මේකේ නම තමයි Wuthering Heights. හරිම ලස්සනයි මේ කතාව. ඉතින් කියවන්න කියලා මම රෙකමන්ඩ් කරනවා ඔයාලට වෙනස් ජෙනර් එකක්. ඒ කියන්නේ ක්ලාසික් ජෙනර් එකක් චූස් කරන්න කැමති නම් දෙවෙනි පොත හැටියට Wuthering Heights කියවන්න. එච්චර ලොකු පිටු ගානක් තියෙන පොතක් නෙමෙයි. හැබැයි හරිම ලස්සනයි. ඉතින් මේ පොත් කියවද්දි මාස ගණන් ගන්නේ නැතුව සිංහල නවකතාවක් කියවනවා වගේම ඉක්මනටම කියවලා ඉවර කරන්න ගන්න. එක පිටු 300ක් වගේ පොතකට සතියක් වගේ ටාගට් එකක් තියාගන්න. මොකද අපි සිංහල කතා පොතක් කියවනකොට අපි සතියෙන් ඉවර කරනවා. ඒ වගේම ඕගොල්ලෝ ඉංග්‍රීසි කතා පොතක් කියද්දි කම්මැලි නැතුව සතියෙම ඉවර කරන්න බලන්න. දන්නේ නැති වචන තිබ්බත් කමන්නේ. ඔයගලන්ට කතාව කියවන්න ආසාව තියෙනවා නම් ඒක ටක් ගාලා කියවලා ඉවරයක් කරලා ඊළඟ පොත ගන්න. ඔහොමම පොත් දෙක තුනක් කියවන්න ඕනේ. මේ එක්සර්සයිස් එකට පොත් 10ක් විතර කියවන්න ඕනේ නෑ. පොත් දෙක තුනක් කම්ප්ලීට් කරා නම් හරිය පිටු 300ක් වගේ ප්‍රමාණයක් තියෙන. ඉතින් හරියටම මේ ටෙක්නික් එක කරන්න. ඊට පස්සේ IELTS reading paper එකක් ගෙදර ඉඳන් ඉස්සල්ලාම කරනකොට ඔයාලට paper එක ගැන ලොකු තේරුමක් එනවා. මේක ඔයාලට paper 10ක්වත් කරලා answers පස්සේ බලලා තේරුම් ගන්න. අපි කියන්නේ තේරුම් ගත්තත් හරියට ඔළුවට ගියේ නැති situations කියලා. එහෙම වෙන්නේ නැහැ ඔයාලට මේ වගේ exercise එකක් කරලා ඊට පස්සේ IELTS papers කරනකොට. ඉතින් වෙන හැම දෙයක්ම try කරලා මේ ක්‍රමයේ කරපු නැති අයට තමයි try කරන්න කියන්නේ. මම ඔයාලට සුබ පතනවා ඔයාලගේ exam එක. ඒ වගේම ඔයාලගේ future dreams ඉක්මනටම ලබා ගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් මම තව content අරන් ඉන්න බලාපොරොත්තු වෙනවා IELTS section එක කොහොමද ඔයගොල්ලෝ හදාගන්නේ කියලා. IELTS කියන්නේ ගොඩක් important. ඔයගොල්ලෝ රට යනවා නම් ඒ වගේම විවිධ programs වලට qualify වෙනවද නැද්ද කියන එක IELTS exam එකෙන් ඕගොල්ලන්ට තීරණය කරන්න වෙන දෙයක්. ඉතින් IELTS ගැන මම ඉස්සරහට content අරන් එන්න බලාපොරොත්තු වෙනවා. tips and tricks. මමත් IELTS 4-5 සැරයක් කරලා high band එකක් අරගත්ත කෙනෙක්. හැබැයි මම ඒ කට්ට කෑවා. ඉතින් මම දන්නවා කොච්චර අමාරුද කියලා IELTS කොට දාගන්න. අනිත් එක හරිම තීරණාත්මක exam එකක්. සාමාන්‍යයෙන් PR එක ගන්න කැනඩාවට ඇවිල්ලා එහෙම නැත්නම් UK ඕස්ට්‍රේලියා වලට ඇවිල්ලා PR එක ගන්න යද්දී ආයෙත් කරන්න ඕන exam එකක් තමයි IELTS කියන්නේ. ඉතින් ඔයගොල්ලෝ subscribe කරලා තියාගන්න Life in Northlands කියන channel එකට. මම තව මේ වගේ contents දානවා. ඒ වගේම පල්ලෙහායි comment කරන්න ඔයගොල්ලන්ගේ experience එක share කරගන්න. කොහොමද මේ reading English content කියන එක ඔයගොල්ලන්ගේ IELTS exam වලට ඔයගොල්ලන්ට දායක උනේ කියලා. See you on another video. Bye.